පරක්කු වෙලා අවදි වෙච්චි මම දඩිපිඩියේ ලෑස්ති වුණේ ඉස්කෝලේට යන්න. ඒත් අද වෙනද වගේ නෙමෙයි. මට ඇඟට හරීම අපහසුවක් දැනෙන්න වුණා. අසනීපයක් තිබිලා අනිවාර්ය බෙහෙත් වේලක් මගේ ඇරුණා වගේ දෙයක්. ඒ විතරක් නෙමෙයි. මං හැමදාම රැට පොත් ටික හදලා තියෙනවා උදේට අරගෙන යන්න. ඒත් ඊරෑ එහෙම හදලා නැහෙනේ. අනේ මට අමතකුණාද දන්නේ. ආයෙම පොත් ටික හදාගෙන මං ඉස්කෝලේ යන්න ලෑස්ති වුණා. ගෙදරත් කිසිම සද්දයක් පත්යක් නැහැ. හරියට ගෙදර කවුරුවත් නැහැ වගේ. අම්මේ කතා කළත් කවුරුවත් පේන්නේ නැහැ. ලෑස්ති වෙලා එළියට එද්දී මං දැක්කේ මහ වැස්සක් එන්න ඔන්න මෙන්න වාගේ. අහස හොඳටම බර වෙලා. මූසල හුලඟකුත් එන්නේ හරියට කුණාටුවක් එන්න වගේ. ඉස්කෝලේ යන්නත් බෑ වගේ. මේ අම්මලා කොහේ යනවද මන්දා? මං එහෙම හිතලා වටපිට බලද්දී දැක්කේ මගේ කෑම පෙට්ටියේ තියෙනවා ස්තෝපුවේ කණප්පුව උඩ. අනිවාර්යෙන් කෑම හදලා තියලා අම්මා ගිහින් පහළ ගෙදරට. තාත්තා කෝ එතකොට? වැඩට යන්නේ නැති පාන්දරින්ම. අනේ මන්දා. මං අම්මට කතා නොකරම ගෙයින් එළියට බහැලා පාරට ආවා. හරිම පුදුමයි. වෙනදා සීසීකට යන වාහන එකක්වත් අද නෑනේ. මං වෙලාව බැලුවේ මං වේලාසනවත් පාරට ආවද බලන්න. හරි පුදුමයිනේ. වෙලාව නතර වෙලා හරියටම 12න් වැහි මන්දාරමත් මෝසමේ කුණාට හුලගත් එන්නම වැඩි වෙනවා වගේ දැනෙනවා. වෙනදා මං ඇවිත් විනාඩි 5ට 6:45 බස් එක එනවා. ඒකත් අද පරක්කුයිනේ. වෙලාව කීයද බලන්න විදියකුත් නැහැ. මං ආපස්ස බලද්දි දැක්කා ඈතින් කාර් එකක් එනවා. මේ නුහුරු සේයාවාස්සේ වාහනයක් එන එක හරියට ලොකු දෙයක්. හැබැයි හෙමින් එන ඒ වාහනේ කාර් එකක් නන් නෙමෙයි. මේක අනේ දෙයනේ හර්ස් එකක් නේ. ඒ කියන්නේ මිනි කාර් එකක්. මං નિરાයාසයෙන්ම අඩියක් පස්සට දිව්වා. මූසල හෝන් එකක් ගහගෙන ගිය ඒ මිනි කාර් එකේ පැත්තෙන් මල් ශාලාව කියලා ගහලා තිබුණා. ඇතුලේ කළු පාට මිනි පෙට්ටියකුත් තිබුණා. ඒ කාර් එකේ ඩ්‍රයිවර් මහ අමුතු විදිහට මන් දිහා බලාගෙන ඉන්න උනා. ඇත්තමයි බය හිතෙනවා. මන් ළඟින් ස්ලෝ කරපු කාර් එක හයියෙන් රේස් කරලා යන්න ගියා. හමෝ අද නම් එළියට බැස්ස නැකත මොකද්ද මන්දා? එළියට බැස්ස වෙලාවෙ ඉඳන් වෙන්නේ අමුතු දේවල් වගේම තිගැස්සෙන සිදුවීම් වුණාට ඊට ටික වෙලාවකට පස්සේ මගේ හිතට සැහැල්ලුවක් ඇති වුණේ අපි ඉස්කෝලේ යන බස් එක හෝන් කරගෙන මගේ පැත්තට එනවා දැකලා. බස් එක ටිකක් ළඟපාතට එද්දී මට තේරුණේ වෙනදට වඩා වේගෙන් බස් එක එනවා කියලා. බස් එක දැන් මගේ පැත්තට හයියෙන් එන බව මට පේනවා. මම බස් එකට අත දැම්මා. අත දාද්දී මහා හයියෙන් හෝන් කරන් බස් එක මගේ ඇඟට කැපෙනවා කියලා මට තේරුණාම ෂණිකව යටිකිරියෙන් කෑ ගහගෙන මං ආපස්සට පැන්නා. අම්මෝ නූලෙන් බේරුණේ. බස් එක ඈතට ගියේ මාව නග්ග ගන්නේ නැතුව. ආයි බස් එකක් එන්නේ 7:25ට. ඒකේ ගියොත් ඉස්කෝලේට යන්න ප්‍රමාද වෙනවා. ඒ නිසා මං පයින්ම ඉස්කෝලේ පැත්තට යන්න පටන් ගත්තේ බස් ඩ්‍රයිවර්ට
හිතෙන් බැන බැනමයි. පයින් ඇවිදගෙන යන මට වරින් වර එහා මෙහා ගිය යතුරු පැටියක් දෙකක් වගේ හම්බ වුණා. මට මුලින් හිතුනේ ඇඳිරි නීතිය දාලාද කියලා. ඒත් නැහැනේ. මේ වාහන යන්නේ. ඒත් පාරේ මිනිස්සු නම් කවුරුවත් හම්බුන්නේ නැහැ. වහින්න වගේ නිසා කවුරුවත් එළියට එන්නේ නැහැ. මං අහස දිහා බලන් කුඩෙත් ගත්ත අතට. කුඩේ ගත්ත විතරයි මං දැක්කා වැස්සට පියාඹන වැහිලිහිනියෙක්ව. ඌ වැහිලිහිනියෙක් නෙවෙයි. නිකන් උකුස්සෙක් වගේ අමුතු කුරුල්ලෙක්. එක පාරටම ඒ කුරුල්ලා කෑ ගහන්න පටන් ගත්තා. ඒ උකුස්සෙක්වත් වැහිලිහිනියෙක්වත් නෙවෙයි. ඒ උලමෙක්. ඌ මගේ පැත්තට වේගෙන් එනවා දැක්කහම මට ආපහු යටිගිරියෙන් කෑ ගැස්සුණා. ඌ මගේ ඇඟේ කෑවි නොගෑවි ගිහින් පේන දුරකින් බිමට වැටුණා. මං හිමින් ලං වෙලා ඒ කුරුල්ලව පරීක්ෂා කළා. උගෙන් කිසිම ප්‍රතිචාරයක් නැහැ. මං හිතන්නේ ඌ මැරිලා. අද දවස නම් හරීම අසුබ දවසක් වගේ. ආපහු ගෙදර යන්නත් හිතෙනවා මට. මොකද කරන්නේ කියලා කල්පනා කරපු මම තීරණය කරා පාරටත් ආපු එකේ ඉස්කෝලේ යන්න. කොහොම හරි මං ආපහු යන්න පිටත් වුණා. ඉස්කෝලේ පේන මානේ තියෙනවා පොඩි කඩයක්. අපි අයිස් කන්නේ ඒ කඩෙන්. අද ඒ කඩේ වහලා. හැබැයි ඒක කවදාවත් වහන්නේ නැහැ. අද මොකද දන්නේ? වැහි මන්දාරමත් එන්නම වැඩි වෙනවා. ඉස්කෝලේට මීටර් 100ක් වගේ ඈතින් මම ඉද්දී තවත් තිගැස්සිලා යන දෙයක් දැක්කා. ඒ මාව පහු කරන් ගිය මිනි කාර් එක තියෙනවා පාර අයිනේ නතර කරලා. දැන් නම් ටිකක් මට බය හිතෙනවා. මං ඒ පැත්ත නොබලම ඉස්කෝලේ පැත්තට දිව්වා. කාර් එක පහු කරනවත් එක්කම මහ මූසල හෝන් හඬක් නාද කරන්න උනේ මගේ හදගැස්ම වැඩි කරවමින්. හරියට මට ඒ කාර් එක පැත්තට එන්න කියනවා වගේ. මං සැලකිය හැකි දුරක් ඉස්සරහට ගිහින් නතර වුණා. නතර වෙලා ආපස්සට හැරුණා. ඒ බලද්දී කාර් එක ගාව මිනිහෙක් හිටගෙන මන් දිහා බලන් ඉන්නවා මන් දැක්කා. ඒ මිනිහගේ ඇස් දෙක රතු පාටයි. දැක්කහමත් බය හිතෙනවා. ඌ කාර් එකේ දොර ඇරලා අතින් සංඥා කළා කාර් එකට නගින්න කියලා. මං හැරුණ ගමන් ඉස්කෝලේට දිව්වේ පස්ස නොබලමයි. ඉස්කෝලේට දුවපු මන් දැක්කේ ඉස්කෝලේ ළමයි දෙන්නේ 3 දෙනෙක් වගේ එහා මෙහා යනවා. ඒත් මේ වෙලාවට ඉස්කෝලේ ළමයි 100,000 ගාණක් එහා මෙහා යන වෙලාවක් මේක. මට ඒ වෙලාවේ නම් තේරුණා මෙතන මොකක් හරි අවුලක් තියෙනවා කියලා. උදේ මං ඉස්කෝලේ එන්න ලෑස්ති වුණ වෙලාවේ ඉඳන්ම වෙන්නේ හරීම අద్భుත දේවල්. උදේ ඉඳන් සිද්ධ වුණු දේවල් මට එකින් එක මතක් වෙන්න වුණා. ඒවා මතක් කරන ගමන්ම පන්තියට යන්න මං පිටත් වුණා. කොහොම හරි වැහි මන්දාරම වලා අකුණු වලින් ටික ටික ඡණ්ඩ අතට හැරෙන්න පටන් අරන් තිබුණා. ඒ විතරක් නෙමෙයි. වැහි අන්ධකාරේ වෙනදටත් වඩා ඉස්කෝලේ වෙලා ගන්නවා වගේ දැනෙන්න වුණා. ඔය අතරේ පන්ති කාමරේ පැත්තට මං ඇවිදන් යන කොරිඩෝව පටන් ගන්න තැන ඉඳන් තවත් කවුරු හරි මාත් එක්ක එනවා වගේ දැනෙන්න වුණා. ඉස්කෝලේනේ ළමෙක් වෙන්නේ නැති. මං වැඩිය ගණන් ගත්තේ නෑ. ඒත් ඒ ළමයා ටික ටික මට ලං වෙනවා වගේ කියලා මට දැනෙන්න වුණා. ලං වෙන්න මගේ ඇඟට උදේ ඉඳන් තිබුණු අපහසුතාවය හා කටුක බව වැඩි වෙන්න වුණා. පිටිපස්සෙන් එන කෙනා මට කතා කරනවා. දෙපාරක් නොහිතා මං ආපස්සට හැරුණා. හැරුණ වෙලාවේ දැක්ක දෙයින් මං බයෙන් බිරාන්ත වෙලා ගියා.
මොනම විදිහකින්වත් මගේ ඉස්සරහා ඉන්න බැරි චරිතයක් මගේ ඉස්සරහා හිටගෙන මා එක්ක hina වෙනවා. ඒ හිටියේ සඳුනි. සඳුනි කියන්නේ මීට මාස 3කට කලින් ලියුකේමියාව හැදිලා මැරුණු ළමයෙක්. දෙයනේ. එයා කොහොමද ආයි ඉස්කෝලේ ඉන්නේ? මං යටිගිරියෙන් කෑ ගහගෙන ඉස්සරහට දිව්වා. ඒ දුවගෙන යද්දී මං කොහොම හරි ඉස්කෝලේ සංගීත කාමරයට ගිහින් දොර වහගත්තා. දෙයනේ මොකද්ද මේ වෙන්නේ? මට පිස්සු හැදිලාද? නැත්නම් මේක හීනයක්ද? මං අඬ කල්පනා කරන්න උනේ මේ ව්‍යාකූල දේවල් එකක්වත් දශමයක්වත් තේරුම් ගන්න බැරුව. එහෙම හිටියේ මට කාමරේ ඇතුලෙන් ගැඹුරු පියානෝ වාදනයක් ඇහෙන්න වුණා. කවුද මේ වෙලාවේ පියානෝ ගහන්නේ? මං පියානෝ එක පැත්තට හැරුණා. කවුරු හරි වාඩි වෙලා පියානෝ එක වාදනය කරනවා. මං එයාව කලින් දැකලා නෑ. හැබැයි ඒත් ගෑනු කෙනෙක්. කොහොම හරි කාමරේ මේසෙ උඩ ලොකු බෑග් එකක් එකපාරම බිමට වැටුණා. මට කෑ ගැස්සුණා. ඒ බෑග් එක එකපාරටම හෙලවෙන්න පටන් ගත්තා. හරියට ඇතුලේ සතෙක් ඉන්නවා වගේ. මං පියානෝ ගහන කෙනාට කතා නොකරම බෑග් එක ළඟ දන ගහගෙන ඒක ඇරියා. අරිනකොටම ආවේ ඉවස ගන්නම බැරි කුණු ගඳක්. හපොයි මේ කොණ්ඩයක්ද හවරියක්ද? මං හවරියක් කියලා හිතාගෙන බෑග් එකේ තිබ්බ කොණ්ඩේ ඇදලා ගනිද්දී කඳින් වෙන් කරපු හිසක් මගේ අතට ආවා. මට ඇති වුණු බයට සංගීත කාමරේ දෙක වෙන්න මං විලාප තිබ්බා. ඒත් එක්කම පියානෝ වාදනේ නතර වුණා. ඒක නතර කරපු ඒ කෙනා මන් දිහා හැරිලා වියරුවෙන් hina වෙවි බලන් ඉන්නවා. මූණ සුදු මැරි වෙලා ගිය කට කළු පාට වුණ ඒ මූණ දැක්කහම තනි හිතෙනවා. මගේ බය දෙගුණ තෙගුණ උනේ ඒ වාදක ගෑනු මූණමයි මගේ අතේ තියෙන බෑග් එකේ කඳින් වෙන් කරලා තියෙන්නේ. එතනින් නැගිටගත්ත මං දොර ඇරගෙන ඈතට දුවන්න උනා. දුවගෙන යන මම එක තැනක නතර වුණා. කවුරුත් පේන්න නම් නෑ. අමනුස්ස සේයාවක් පේන්න තිබුණෙත් නෑ. මට මොකද දෙයනේ මේ වෙලා තියෙන්නේ? මම මේ මැරිලාද? මට තේරෙන්නේ නැහැ. මං එහෙම්මම බිම ඉඳගත්තා. බිම ඉඳගත්තේ ඔළුව උඩට හරවගෙන. ඇස් පියන් උඩ බලන් ඉන්න මගේ මූණට මොකක් හරි දෙයක් වැටුණා. වැටුණා කියන්නේ ඇහැ මුලට වැටුණු නිසා තප්පර ගානකට ඇහැ පිය වුණා. අමාරුවෙන් යාන්තමින් ඇස් ඇරගත්ත මං උඩ බැලුවා. ඔයාලා හිතන්නේ මං දැක්ක දේ මොකක්ද? කොණ්ඩේ කඩා දාගත්ත ඇස් එළියට පැනපු දරුණු මූණක් තියෙන අමනුස්ස ගෑණියෙක්. සිවිලිමේ එල්ලිගෙන මං දිහා බලන් ඉන්නවා. එය අමනුස්ස ගෑණියගේ කටෙන් වැස්සෙන කුණු ලේ බින්දු තමා මගේ මූණට වැටිලා තියෙන්නේ. මං කෑ ගහගෙන දුවන්න ලෑස්ති වුණත් ඉස්සරහා තිබ්බේ තාප්පයක්. ඒ හින්දා මං තට්ටු 3 බිල්ඩින් එකේ තරප්පු පේලිය නැගගෙන බිල්ඩිම උඩටම දිව්වා. අවසානයේ මම මුළු ඉස්කෝලෙම හොඳට පේන උඩ තට්ටුවට ඇවිත් වටපිට බැලුවේ මට උදව්වක් ඉල්ලගන්න හරි මේ අවනඩුව අහන්න කෙනෙක් හරි ළඟපාත ඉන්නවද බලන්න. ඒත් මං ඒ වෙලාවෙත් දැක්කේ හරිම ව්‍යාකූල දර්ශනයක්. ඉස්කෝලෙට මං ඇවිල්ලා පැයක් නෑ කියලා මට හොඳටම ෂුවර්. ඒත් ඉස්කෝලේ ඔක්කොම ළමයි ඉස්කෝලෙන් පිටත් වෙලා යනවා කියලා මට පේනවා ගේට්ටුවෙන්. මං එත්තිවත් මෙච්චර ළමයි හිටියේ නෑනේ. කොහොමද දෙයනේ මෙහෙම වෙන්නේ? ඇහෙනවද? මාව බේරගන්න කවුරුවත් නැද්ද? අනේ. මං කෑ ගැහුවත් ඈතින් ඉන්න කාටවත්
මාව ඇහෙන්නේ නැහැ වගේ කියලා මට තේරුණා. හැබැයි එහෙම කෑ ගහපු එකට ඉස්කෝලේ ළමයි අවධානය නොදුන්නත් වෙනත් පිරිසක් අවධානය දීලා තියෙනවා කියලා මට තේරුණේ බිල්ඩිම හරි කෙලින් පහළ බැලුවාමයි. මට අද උදේ ඉඳන්ම මගේ හිතේ දුර්වලම තදබල බිහිතියකින් මාව වෙලා ගන්නයි හදන්නේ. මොකක් හරි බලවේගයක්. ඒ බලවේගය දැන් මාව බිලි ගන්නව සූදානම් බව මට තේරුණේ මට මේ වෙනකන් හම්බ වුණ ව්‍යාකූල භයානක අමනුෂ්‍ය සේයාවන් ඔක්කොම බිල්ඩිම පහළ ඉඳන් මන් දිහා දත් විලිස්සගෙන බලාගෙන ඉන්නව දැක්කාමයි. ඒ අතරේ ඒත් එක්කම මට ඇහෙන්න වුණා ඈතින් උදේ ඇහුණා වගේ මිනි කාර් එකේ හෝන් හඩක්. දෙයනේ උදේ මට හම්බ වුණ මිනි කාර් එක ගේට්ටුව ඇතුළට දාලා මේන් බිල්ඩින් එක පැත්තට එනවා මට පේනවා. පහළ ඉන්න අමනුෂ්‍යෝ එක එක්කෙනා බිල්ඩින් එක ඇතුළට එනවා මට පේනවා. දැන් කරන්න දෙයක් නැහැ. මේ යක්ෂයින්ට මාව වහුනොත් මං අනිවාර්යයෙන්ම මැරෙනවා. ඒත් මෙතනින් පහළට යන්න කිසිම විදිහකුත් නැහැ. කරන්න ඉතුරු වෙලා තියෙන්නේ මෙතනින් පල්ලෙහාට පනින එක විතරයි. මෙතනින් පැන්නත් මැරෙනවා. මුන්ට අහුනත් මැරෙනවා. ඒත් මට පනින්න බයයි. මම මැරෙන්න බයයි. පහළ බලපු මන් දැක්කේ මිනි කාර් එකේ ඩ්‍රයිවර් මන් දිහා බලාගෙන මට කතා කරන විදිය. මරණය අතර හිර වෙලා බලාගෙන ඉන්න මාව කවුරු හරි එක පාරටම බිල්ඩින් එකෙන් පල්ලෙහාට තල්ලු කරලා දැම්මා. ඝන අන්ධකාරයකින් මාව වෙලා ගන්නවා වගේ මට දැනෙන්න වුණා. ඒ අන්ධකාරයත් එක්කම මට තවත් ශබ්ද ගණනාවක් ඇහෙන්න ගත්තේ තොර තෝංචියක් නැතුවමයි. ඒ ഘോഷාකාරී ස්වයාමය ටික ටික පැහැදිලි වෙන්න ගත්තා. කලින් මූණ දුන්න අසාමාන්‍ය සිදුවීම් එක්ක දැන් මොන වගේ මාරකයකට මූණ දෙන්න වේවිද කියලා මට හිතාගන්න බැරුවයි තාම මේ ඉන්නේ. ටික ටික මට අහලා පුරුදු කටහඬවල් ඇහෙන්න පටන් ගත්තා. ඒ අපේ පන්තියේ ළමයි. පන්තිබාර මිස්ගේ කටහඬ. ළමයෝ ඇස්සරින්න. කෝ ඇස්සරින්න. අමාරුවෙන් ඇස් ඇරගත්ත මට දකින්න පුළුවන් වුණේ අපේ ඉස්කෝලේ මෙඩිකල් යුනිට් එකේ ඇඳක් උඩ මං හාන්සි වෙලා ඉන්නවා. මගේ වටේට පන්තියේ ළමයි වගේම ගුරුවරියන් කීප දෙනෙකුත් ඉන්නවා. එයාලා හැමෝම ටිකක් බය වෙලා හිටියේ. මාව හොස්පිටල් ඇඩ්මිට් කරන්නත් හැමදේම ලෑස්ති කරලා වගේ. එතකොට මං ඒ දැක්කේ හීනයක්ද? මං දිහා බය වෙලා වගේ බලන් ඉන්න ළමයි අතරේ එක ගෑනු ළමෙක් විතරක් අමුතු විදිහට මං දිහා බලන් ඉන්නවා මට පේනවා. ඒ ළමයා මට සංඥාවක් කළේ තාම ඉවර නෑ කියලා කියන්න වගේ. ඒ ළමයා වෙන කවුරුවත් නෙවෙයි. ඒ මායා. දැන් නම් ප්‍රශ්නයක් නෑ වගේ. චුට්ටක් හුලං වදින්නත් එක්ක එළියට ගිහින් ඉන්න. ඔය කවුරු හරි එක්කෙනෙක් මෙයත් එක්ක ඉන්න. මං එයත් එක්ක ඉන්නම්. පන්තිබාර මිස් කියපු දෙයට එක පාරටම මායා එහෙම කිව්වේ හොරෙන් මන් දිහා බලන ගමන්මයි. ළමයිනුයි පන්තිබාර මිසුයි එතනින් ගියා. දැන් මං මායත් එක්ක මෙතන තනියම. මං මායා එක්ක කතා නොකරම කල්පනා කළේ මොකද්ද මට මේ උනේ කියලා. හිතා ගන්න බෑනේ මොකද්ද උනේ කියලා. මායා ටිකක් අමුතු විදිහට ඇහුවා. මොකක්? ඔයා මොකද්ද කියන්නේ? තාම ඉවර නෑ. ඒකයි කියන්න තියෙන්නේ. පරිස්සමින්. තව ටික වෙලාවයි ඔයා ඔහොම ඉන්නේ. මායා ආයෙත් සැරයක් එහෙම කිව්වා. මොකද ඒ කතාවේ තේරුම? මේ මට මේ කිසි දෙයක් පැහැදිලි නෑ. හැබැයි මට එක දෙයක් තේරෙනවා.
මං හොඳ සිහියෙන් නෙමෙයි ඉන්නේ. හැබැයි ඒකට තමුසේගේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවා. තමුසේගේ බෑග් එකේ තිබ්බ රතු පාට නූල්, හිස් කුප්පි, කැටිච්ච කුරුසු කෑලි මං අනිත් ළමයිට පෙන්නුවා කියලා තමුසේ මට පාඩමක් උගන්වන්න හිතාගෙන මට මොකක් හරි ගුරුකමක් කරා නේද? තමුසේ කොඩිවින කාරියක් කියලා තාම මේ ඉස්කෝලේ කවුරුවත් දන්නේ නැහැ. හැබැයි තමුසේගේ කලින් ඉස්කෝලේ යාළුවෝ මට ඔක්කොම කිව්වා. අනික තමුසේයි මාත් එක්ක නතර වුණේ. තමුසේගේ මගේ යාළුකමක් නැහනේ. එහෙමද? එහෙමනම් මං යන්නම්. මායා මොකුත්ම නොකියා යන්න ගියා. මේ මායා කියන්නේ මේ ඉස්කෝලේට මීට මාස 2-3කට කලින් ආව කෙනෙක්. මෙයා කලින් ගිය ඉස්කෝලේ ළමෙක් මට කිව්වේ මායා ඉස්කෝලේ ළමෙක් වුණාට හරි අමුතු මානසිකත්වයක් තියෙන ළමෙක් කියලා. අම්මෙක් අප්පෙක් නැහැ. කොහේ ඉන්න කෙනෙක්ද කියලා කවුරුවත් දන්නේ නැහැ. වැඩියම ඉන්නේ තනියම. කටකතා අනුව එයා කොඩිවින කාරියක්. මේ පහත් කෙල්ල මටත් මොකක්ම හරි කොඩිවිනයක් කරලා. කලින් සිද්ධ වුණ හැම සිද්ධියක්ම මේ මායාගේ මොකක් හරි පහත් ගුරුකමක් හින්දා වෙච්ච ව්‍යාකූල සිදුවීමක්ම තමයි. මං ඒ වෙලාවේ හිතුවේ එහෙමයි. මං ටිකක් රිලැක්ස් වෙන්න හිතාගෙන කොරිඩෝ එකේ ඇවිදගෙන පන්ති කාමර පැත්තට ගියා. පන්තිවල උගන්නන හින්දා ළමයි කවුරුත් කොරිඩෝ එකේ නෑ. මෙහෙම ඇවිදගෙන යන මට ආපහු කලින් වගේ තරමක අපහසුතාවයක් දැනෙන්න වුණා. පන්තියට ගියාම හරි ආවි කියලා හිතාගෙන මං තවත් ඉස්සරහට ගියා. ඒ යද්දී මට ඈතින් පේන්න වුණා මොකද්ද කළු පාට ගුලියක් බිම පෙරලි තියෙනවා. පොලයක්ද? මං හිමින් ඒ කළු ගුලිය ළඟට යද්දී දැක්කේ ඒක මං කලින් සංගීත කාමරේදී දැක්ක කඳ නැති ඔළුව කොටස. එහෙනම් මායා කිව්වා හරි. මේක තාම ඉවර නෑ. දන්නේම නැතුව මට කෑ ගැස්සුණා. එතකොටම පිරිමි ළමෙක් ඇවිත් ඒ කළු ගුලිය උස්සලා අතට ගත්තා. එපා! ඔක අල්ලන්න එපා. ඔක මිනි ඔළුවක්. මං ඒ ළමයාට කිව්වා. ඒ ළමයා මන් දිහා අමුතු විදිහට බලන් හිටියා. පිස්සුදෝයි තමුසෙට? මේක වොලිබෝලයක්. අපි කෝඩ් එකේ සෙල්ලම් කරනවා. මේ පැත්තට බෝලය ආවා. මොකක්? බෝලයක්? ඒ ළමයා කියලා තියෙන්නේ ඇත්ත. ඒක ඔළුවක් නෙමේ බෝලයක්. මායා මාව බෙල්ල මුලටම හිර කරලා වගේ. පියවිසිහිය මොකද්ද ව්‍යාකූල නිද්‍රාව මොකද්ද කියලා තේරුම් ගන්න බැරි තරමටම මගේ මනස කඩන් වැටිලා. මං ඔයාට මොකුත් කරේ නෑ සුරේනි. මේ හැම දෙයකටම මුල ඔයාමයි. ඔයාට මොකුත් මතක නෑ. මගේ පිටිපස්සේ ඉඳන් මට කතා කළේ මායා. මායා ප්ලීස් මේක දැන් ඇති. මට සමා වෙන්න. මං පොරොන්දු වෙනවා ඔයා මායාකාරියක් කියලා මං කාටවත් කියන්නේ නෑ. මේ කොඩිවිනේ මාව බේර ගන්න මායා. ගිය සතියේ සිකුරාදා. ඒ කියන්නේ මීට දවස් 3කට කලින් අඩුවෙන් නැති ඔලුව කැක්කුමක් ඔයාට හැදුනා. අම්මා බෙහෙත් ගන්න යමු කිව්වහම ඔයා බෑ කිව්වා. මොකද? ඔයා බයයි ලේ චෙක් කරනවට. අම්මලා හිතන්නේ ඔයා ඉන්ජෙක්ෂන් කටුවට බයයි කියලා. ඒත් ඇත්ත ඒක නෙමෙයිනේ. ඔයා මේ වෙනකොටත් දරුණු විදියට අයිස් වලට ඇබ්බැහි වෙලා ඉන්නේ. මං හරි නේද මිස් සුරේනි? මොකක්? ඔයා කොහොමද දන්නේ? මගේ දිවත් පැටලෙන්න උනේ මායා කොහොමද මගේ ජීවිතේ මං විතරක් දන්න රහසක් දන්නේ කියලා. ඔයා කිව්ව නේද මං මන්තරකාරියක් කියලා? නෑ. මං ශාපලක් දරුවෙක්. උපතින්ම කිසිම සුබ දෙයක් මගේ ජීවිතේ නෑ. මට ඉපදුණු දවසේ ඉඳන් පේන්නේ අසුබ නිමිති. මං යන හැමතැනම ඔයා මිනි ඔළුවක් අවස්ථා කීපයකදී දැක්කනේ. ඒක සාමාන්‍ය කාටවත් නොපෙනුනාට ඇත්තටම
මෙහි සංගීත කාමරේ හිස නැති කවන්දයක් වගේ අමනුස්ස ආත්මයක් ඉන්නවා. එකක් නෙමෙයි, දෙක තුනක්ම ඉන්නවා. ඒව මම නම් මෙහි ආව දවස්වල දැක්කා. ඔයා මොනවද මේ කියන්නේ මායා? මමයි කියන්නේ. ඔයා අහගෙන ඉන්න. මතක් කරලා බලන්න. ඔයා අයිස් ගහන්න පටන් ගත්තේ ඇයි කියලා. ඇහැරලා ඉන්න. වැඩියෙන්ම පාඩම් කරන්න. මායා කිව්වා හරි. මං අයිස් වලට පුරුදු වෙලා ඉන්නේ මුලින් මට මාර කුයික් එකක් වගේ දැනුණා. හැබැයි ටික දවසක් යද්දී මට තේරුණා මං වැඩේ වරද්දගත්තා කියලා. අයිස් ගහන අයගේ මොලේ නියුරෝනවල ක්‍රියාකාරීත්වය අසාමාන්‍ය විදිහට වැඩි වෙනවා. නින්දට අවශ්‍ය හෝමෝන පවා ස්‍රාවය අඩු කරනවා. හැබැයි අයිස් ගහනකම් විතරයි. අයිස් නැති වුණාම ඔයාට නින්ද එනවා. හැබැයි නින්දෙදිත් ඔයාගේ මොලේ ක්‍රියාකාරීත්වය වැඩි. ඒ කියන්නේ ඔයාගේ මනසේ මොකක් හරි මනෝලෝකයක් ඔයාට හීනෙන් පේනවා කියන එක. දැන් ඔයාට හීන ලෝකේ මොකද්ද? සැබෑ ලෝකේ කියන්නේ මොකද්ද කියලා හිතාගන්න බැරි තරම් මනස ව්‍යාකූල වෙලා නේද? ඔව්, ඔයා හරි. අනේ මට ඉන්න බෑ මායා. මොනවා හරි කරන්න. මේ අහන්න. ඔයා දැන් ඉන්නේ මාරකයක. ඔයාගේ මොකක් හරි වෙනසක් තියෙන බව මට තේරුණේ මෙහි තියෙන අදෘශ්‍යමාන බලවේග අසාමාන්‍ය විදිහට හැසිරෙන බව මම දැක්ක නිසා. ඒ කියන්නේ මායා? මං කිව්වනේ මේ ඉස්කෝලේ ඉන්නව අමනුෂ්‍ය ආත්ම 3ක්. උන්ගෙන් කාටවත් හානියක් නැහැ. ඒත් උන් හිටි හැටියේ ඔයාගේ පස්සේ එන්න පටන් ගත්තා. මට ඒකෙන් සැක හිතුණා. ඔයාගේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා. ඔයා ඇත්ත කියන්න. ඔයා හීනෙන් බය වෙන්න ගත්තේ මීට සෑහෙන කලින් නේද? මං අමාරුවෙන් අතීතේ මතක් කරන්න උනේ මායා මට වෙච්ච මේ වින්නැහිය එකින් එක පැහැදිලි කරද්දී. ඔව්, මගේ මනසට එක එක ව්‍යාකූල දේවල් එකපාරටම ආවේ නෑ. ස්ටෙප් බයි ස්ටෙප්. එක එක විකාර මුලින්ම හීනෙන් පස්සේ පියවි ලෝකෙදිත් පේන්න ගත්තා. ඒ මං හොඳ සිහියෙන් ඉද්දී අයිස් ගැහුවම ඒක වෙන්නේ නෑ. ඒ කියන්නේ මගේ ජීවිතේ අයිස් මතම රඳා පවතින තරමටම මාව විනාශයට කැප වෙලා. මායා, මාව මේකෙන් ගලව ගන්න. මං ඒ ව්‍යාකූලත්වයට බයයි. මං මැරෙන්න බයයි. ඕනවට වඩා නිශ්ශබ්ද වෙන්න එපා කියලා කතාවක් අහලා තියෙනවද? එහෙම වුණාම ඇහෙන්න ඕන නැති දේවලුත් ඇහෙනවා. ඔයාට ඔය අමනුස්ස බැල්ම වැටුනේත් ඒ හින්දා සුරේනි. ඉතින් ඒ ආත්ම හොඳ ඒවා නම් ඇයි මාව මරන්න උත්සාහ කරන්නේ? හොඳ අමනුස්සයෝ කියලා අය නෑ. උන්ගෙන් සාමාන්‍ය මිනිස්සුන්ට කරදරයක් නෑ. හැබැයි උන්ට කාගේ හරි අවධානයක් ලැබෙනවා කියන්නේ උන්ගේ සැබෑ ස්වරූපේ එළියට එනවා. මා එක්කනම් උන්ට සෙල්ලම් කරන්න බෑ. හැබැයි දැන් ගොදුර ඔයා. ඉතින් මොකද කරන්නේ සුරේනි? දැන් සනීපද අමාරුව? තාම ඉවර නෑ. මායාගේ ඒ හිනාවත් එක්කම මගේ ඇස් නිලංකාර වෙලා ගිහින් මට උක්කාරයට වගේ ආවා. තප්පර කීපයක් මගේ ඇස් පිය වෙන්නේ නැති. ඇස් අරිනකොට මං හිටියේ වටපිටාව වෙනස් වෙලා කියලා තේරුණා. ඉස්කෝලෙම තමා. ඒත් හොඳට තිබුණු පැහැදිලි අහස වැහි මන්දාරමක් එක්ක අකුණු ගහන්නත් පටන් අරන්. උලමුන්ගේ බල්ලන්ගේ පාළු උඩුබිරුම් හඬවල් ටික ටික මගේ මනසේ සැඟවුණු බය එළියට අදින්න උනා. සිවුරුම් කරන හඬක් ඈතින් ඇහෙන්න උනා. මම බයෙන් වටපිට බලද්දී ඇහැට කටුක ආලෝකයක් වදින්න උනේ වාහනයක ඉදිරිපස ලාම්පු ආලෝකයක්. දෙවියනේ, ඒ අර මිනි කාර් එකනේ. මූසල හෝන් හඬක් නාද කරන ඒ කාර් එකේ කවුරු හරි ඉන්නවා. මං කන් දෙක වහගත්තා. ඒත් සිවුරුම් හඬ එන්න ලං වෙනව ඇහෙනවා මට. ඉස්කෝලේ ඈත බිල්ඩින් එකක ජනේලයකින් වියරු හිනාවක් හෙලමින් මන් දිහා බලන් ඉන්න ගැහැණු අමනුෂ්‍ය ආත්මයක සේයාව දැකලා මං එහෙම්මම බිම ඇදගෙන වැටුනේ දුවන්නවත්
කකුල් පණ නැතුව. බයෙන් අඬන්න උන මගේ බය දෙගුණ තෙගුණ උනේ ඒ තට්ටු තුනේ බිල්ඩිම උඩ ඉඳන් ගෑනු කෙනෙක් බිමට පනිනවා දැකලා. මම යටිගිරියෙන් විලාප තිව්වා. එහෙම්මම වැටුණු ඒ ගෑනු කෙනා ටික වෙලාවකින් අතපය අඹරවමින් නැගිටගෙන විලාප තියමින් මගේ පැත්තට එන්න පටන් ගත්තා. ඔළුවට අත් දෙකම තියාගෙන මහා හයියෙන් කෑ ගහන්න මම පටන් ගත්තේ වෙන පිළිසරණක් නැති නිසා. ඒත් මට පේන්න වුණා ඒ අමනුෂ්‍ය ආත්ම ටික ටික අදෘශ්‍යමාන වෙලා යන බව. එහෙම වෙලා ෂණයකින් ඒ අමනුෂ්‍ය සේයාව නොපෙනී ගියා. මං එහෙම්මම ඇතගෙන වැටුණා. මං ඉඳලා තියෙන්නේ සිහි මුරුජා වෙලා. කලින් දැක්කෙත් මනෝ විකාරයක්. මායා ඉන්නේ මගේ ළඟින්මයි. එයා මගේ අතේ මොකද්ද නූලක් ගැට ගහලා. ඕක දින 7ක් යනකම් ගලවන්න එපා. පුළුවන් තරම් කට්ටිය එක්කම ඉන්න. ඔයාට සාමාන්‍ය දේවල් අතරේ අසාමාන්‍ය මොකක් හරි පේන්න ගත්තොත් හරි, ඇහෙන්න ගත්තොත් හරි බුදුගුණ සිහි කරන්න. ඒවට අවධානය දෙන්න එපා. ඔන්න මං ඔයාව අමනුෂ්‍ය ඌදුරෙන් නම් తాවකාලිකව මුදාගත්තා. අනේ ඔයාට ಜಾතිත් පිං මායා. අම්මට කියන්නද තාත්තට කියන්නද මං ගොඩක් අසරණයි මායා. මං එහෙම කියද්දී මීට කලින් මායාට අම්මා අප්පා නැති එකී කියලා මං බැන්න හැටි මතක් වෙලා මට ගොඩාක් දුක හිතුණා. ඕකේ ආරක්ෂාව తాවකාලිකයි. ඔය අයිස් කියන වසවලින් සම්පූර්ණයෙන් ඈත් වෙන්න දවස් 7ක් දීලා තියෙනවා මං. ඒ 7න් ඕකෙන් මිදෙන්න. එතකොට ඔයාගේ මනස ආපහු සාමාන්‍ය විදිහට හැරෙයි. හැබැයි ආයෙ ගහන්න ගත්තොතින් ඔයාව බේරගන්න කවුරුවත් දෙන්නේ නැහැ. පිස්සු වැටිලා විඳවලා මැරෙන්න වෙන්නේ. තේරුණාද? තේරුණා මායා. ඔයාට ওই ජරාව පාවිච්චි කරන්න කිව්ව කෙනාව මට පොඩ්ඩක් පෙන්නන්නකෝ. ඒ ඇයි මායා? නෑ. එයා මැරෙන්න බයයිද කියලා මට බලන්න ඕන. මේක කෙනෙක්ට පිස්සුවක් වගේ හිතෙයි. ඒත් අවධානයෙන් ඉන්න. කවදාවත් අයිස් කියන මාරකේ නම් ලං කරගන්න එපා. ඔයාලගේ ජීවිතේ තියෙන සුන්දර මතක බලන් ඉද්දි විනාශ වෙලා ගිහින් උන්මත්තකෙක් වගේ මැරිලා යන්න වෙයි. අනික මේ ලෝකේ හොඳ වගේම නරකක් තියෙනවා. හැබැයි අපි තාම මේ ලෝකේ නරක දැකලා නැහැ. මායා වගේ අතලොස්සක් ඇති ඒ නරකාදිය ඇස් දෙකෙන් දකින. නොපෙනෙන නරකාදියත් පේන නරකාදිය තියෙන තැනට ඇදෙන්නේ ලේ සුවඳට තියෙන කෑදරකමින්. මනෝ විකාර විදිහට දැක්ක සමහර දේවල් තාම මට හිතා ගන්න බෑ. ඇයි මට මිනි කාර් එකක් පෙනුනේ? ඒකේ කවුද හිටියේ? අහස හැම වෙලාවෙම අඳුර වෙලා තිබ්බේ ඇයි? උලමෙක් මගේ ඉස්සරහා මැරිලා වැටෙනවා දැක්කේ ඇයි? මං ගෙදරින් එනකොට කවුරුත් ගෙදර හිටියේ නැත්තේ ඇයි? තාම මට මේ දේවල් නම් හිතා ගන්න බෑ.